හොඳයි ලයිව් බීට් YouTube channel එකට ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ මේ බොංගෝ එකේ තියෙන හොඳ සින්දු වලට ගහනකොට අනිවාර්යයෙන්ම ඕන වෙන බීට් ටිකක් කොහොමද දර්බුකාගෙන් ගහන්නේ. ඒ කියන්නේ මියුසික් පාර්ට් වලට ගහනකොට අනිවාර්යයෙන් මේ බීට් ටික අපි දැනගෙන ඉන්න ඕනේ අපි ගහනකොට. මොකද එකම බීට් එක ටිකටම ගහනවට වැඩිය එක එක වේරියේෂන් ගහනකොට තමයි සින්දුවක ලස්සන තියෙන්නේ. සින්දුවක මියුසික් පාර්ට් වලට අනිවාර්යයෙන්ම ගහන්න ඕනේ බොංගෝ බීට් හා ඒවට දාන්න ඕන රෝල් ගැන තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු කොහොමද නම් ඒ ටික ගහන්නේ. හොඳයි අපි 6/8 බීට් එක ගැන මුලින්ම කතා කරමු. ඒකේ බීට් එක එන්නේ මේ විදිහට. මේ බීට් එකේ කවුන්ට් එක එන්නේ මේ විදිහට 1 2 3 4 5 6 1 2 3 4 5 6. කියන්නේ මාත්‍රා 6ක් තමයි මේකේ තියෙන්නේ. එතකොට 1 එකට වදින්නේ මෙන්න මේ විදිහට. මෙහෙම අපේ අත් දෙකේ අපේ හුරු නැති අත්. ඒ කියන්නේ වමත් එක්කෙනෙකුට දකුණත තමයි දකුණත් එක්කෙනෙකුට වම් අත. ඒ කියන්නේ අපේ ඩයිනමික් හෑන්ඩ් එක අපි මෙහෙම තියනවා බෙලම් එක මැදින්. මෙහෙම අත දියද්දී අපි මෙහෙම අත ඉස්සරහට ගන්නෑ. මෙහෙම මේ විදිහට මැදින් තියලා මෙහෙම පොඩ්ඩක් ඉස්සරහට එන්න. මෙන්න මේ විදිහට තමයි අත තියන්නේ. මෙතන තමයි ගොඩක් තද කරන්නේ අත සාමාන්‍යයෙන් තියන්න ඕනේ. අත් දෙක අනිත් එක රිලැක්ස් පිට තියා ගන්න ඕනේ. මෙහෙම තියාගෙන අපේ උරු අතින් අපි ගහනවා මෙහෙම රිම් ෂොට් එකක්. ඒක තමයි 1 එකට. 1 2 එකට ගහන්නේ ඕපන් රිම් ෂොට් එකක්. ඕපන් රිම් ෂොට් එක ගහනකොට තමයි මෙහෙම උස්සනවා. 2 1 2 1 2 ඊට පස්සේ 3 එකට අපි මෙහෙම උස්සපු අත මෙහෙම වෙලම් එකට වැටෙන්න දෙනවා. මේක මෙහෙම හිතලා ගහන්න යන්නේ නැහැ. මෙහෙම ගහන්න යන්නේ නැහැ. නිකන් මෙහෙම වෙලම් එකට නිකන් වැටෙන්න දෙන ටෝන් එක තමයි එන්නේ. මේකට ටෝන් එකක් එන්න ඕනේ. එතකොට එමෙන්නේ 1 2 3 ඒක තමයි මුල ටික. ඊට පස්සේ 4 5 6 ටික. එතකොට 4 එකට ආයේ මියුට් රිම් ෂොට් එකක් වදිනවා. අතන එහෙම තියලා 4 5 එකට අත උස්සලා අනිත් අපේ හුරු අතින් බේස් ටෝන් එකක් ගන්නවා. 5 6 එකට ආයෙත් මෙහෙම වෙලම් එකට වැටෙන්න ආරිනවා. එතකොට ඔක්කොම නෝට් ටිකෙන් මේ විදිහට 1 2 3 4 5 6 1 2 3 4 5 6 1 එකට ක්ලෝස් රිම් ෂොට් එක 2 එකට ඕපන් රිම් ෂොට් එක 3 එකට මෙහෙම අතකට එන්න ආරිනවා. ඊළඟට 4 එකට ආයෙත් ක්ලෝස් රිම් ෂොට් එක 5 එකට ඊට පස්සේ ඕපන් රිම් ෂොට් එක 6 එකට ආයෙත් මෙහෙම අත වැටෙන්න ආරිනවා. එතකොට 1 2 3 4 5 6 1 2 3 4 5 6 දැන් අපිට මේ ගහපු බීට් එක අපිට ගොඩක් වෙලාවට අපි යොදාගන්නේ මියුසික් පාර්ට් වලට ගහන්න තමයි මේ බීට් එක යොදාගන්නේ. අපි බලමු මේක ගහන විදිහ. දැන් අපි ඒ වගේ මේ බීට් එක අපි ගොඩක් දාගන්නේ මියුසික් පාර්ට් වලට ගහන්න තමයි. සින්දු වලට ගහනකොට අපි අර කලින් ගහපු 6/8 බීට් එක තමයි ගහන්නේ මේක. ඒ විදිහට ඒ කියන්නේ මියුසික් පාර්ට් එකට අර බොංගෝ බීට් එක ගහලා මියුසික් පාර්ට් එකට මේ 6/8 බීට් එක ගහම ගොඩක් ලස්සනයි. රෝල් එක අදාළ තැනට විතරක් දාන්න. ඒකට ගොඩක් ලස්සනයි. මොකද නැත්නම් මම කට්ටිය කරන්නේ එකම බීට් එක ගහලා හැමතැනටම රෝල් දාන එක. එහෙම නැතුව එක එක වේරියේෂන්, ඒ කියන්නේ කෝරස් එකට එක පාර්ට් එකක්, වර්ස් එකට එක පාර්ට් එකක්, මියුසික් පාර්ට් එකට තව පාර්ට් එකක්. එහෙම එක එක වේරියේෂන් ගහන්න ඕනේ අපි සින්දුවක. එතකොට තමයි ගොඩක් ලස්සන. මේකේ රෝල් එක වදින්නේ මේ විදිහට. මේක සිම්පල් රෝල් එකක් බොහොම ලේසි ගහන්න. මේකේ මුලින්ම ගහන්නේ බේස් එකක් අපේ හුරු අතින්. හුරු අතින් බේස් එකක් ගහනවා. අනිත් අතින් ටච් එකක් ගහනවා. හුරු අතින් රිම් ෂොට් එකක් ගහනවා. අනිත් අතින් රිම් ෂොට් එකක් ගහනවා මේ විදිහට. ඒ වගේ තුනක් වදිනවා රෝල් එකට.
මේ විදිහට තමයි එන්නේ රෝල් එක. හොඳයි මේ රෝල් එක එන්නේ මේ විදිහට. මේකේ මුලින්ම අපි හුරු අතින් බේස් ටෝන් එකක් ගහනවා. ඊට පස්සේ හුරු නැති අතේ මැද ඇඟිල්ලයි තබර ඇඟිල්ලෙනුයි මෙන්න මෙහෙම ගහන්න ඕනේ. ටච් දෙකක් දෙන්න ඕනේ මුලින්ම මැද ඇඟිල්ලෙන් ඊට පස්සේ තබර ඇඟිල්ලෙන් මේ විදිහට. මේව හිමින් හිමින් ගහලා පුරුදු වෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ස්පීඩ් එකට ගහන විදිහට. මුලින්ම බේස් එක ඊට පස්සේ ඇඟිලි දෙකෙන් ටච් එක. ඊට පස්සේ අපේ හුරු අතින් රිම් ෂොට් එකයි අනිත් අතින් රිම් ෂොට් එකයි. බේස් එකයි ඇඟිලි දෙකෙන් ටච් එකයි හුරු අතින් රිම් ෂොට් එකයි අනිත් අතින් රිම් ෂොට් එකයි. ඒ වගේ තුනක් වදිනවා. එතකොට මේක එනකොට එන්නේ මේ වගේ රෝල් එක වදිනකොට. හොඳයි 4/4 beat එක මේක 4/4 double වලට තමයි අපි ගහන්නේ. මේක එන්නේ මේ විදිහට 1 2 3 4 1 2 3 4 1 2 3 4 මේ කවුන්ට් එක එන්නේ 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 කියලා එකක් වදිනවා. ඒ කියන්නේ ඕෆ් එකක් 1 2 3 4 එතකොට මෙහෙම වදින්නේ. ඒකේ 1 එකට ක්ලෝස් රිම් ෂොට් එකක් අපි කලින් ගහුවා වගේ අපේ හුරු අතින් තමයි රිම් ෂොට් එක ගන්න. හුරු නැති අත වෙලම් එක මැදින් තියලා මේ විදිහට 1 2 එකට ඕපන් රිම් ෂොට් එකක් අපේ හුරු නැති අත අපි උස්සනවා. උස්සලා 2 ඌ එකට අපි මෙහෙම කරලා වෙලම් එකට පැටර්න් අරිනවා අත. එතකොට ඒ තුන වදින්නේ මේ විදිහට 1 2 1 2 1 2 ඊට පස්සේ 3 4 ඒ ටික තමයි ගහන්න තියෙන්නේ. 3 එකට අපි ක්ලෝස් රිම් ෂොට් එකක් ගහනවා කලින් විදිහටම 3 4 එකට ඕපන් එකක් අනිත් අත උස්සගෙන 4 O එකට ආයේ වෙලක් මෙහෙර වැටෙන්න හදනවා. එතකොට 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4 හොඳයි. දැන් අපි බලමු මේ බීට් එකත් අපිට ගොඩක් වෙලාවට සින්දුවක මියුසික් පාර්ට් එකට තමයි වාදනය කරන්නේ. ඒ කියන්නේ මියුසික් පාර්ට් එකට මේක ගහලා ඊට පස්සේ සින්දුවට අපි කලින් කියලා දීපු 4/4 ඩබල් බීට් එක වගේ ගහන්න පුළුවන්. අපි බලමු එහෙනම් කොහොමද මේක වදින්නේ කියලා. ඊගාවට රෝල් එක. රෝල් එක එන්නේ අපි 6/8 එකේ ගහපු රෝල් එකම තමයි. කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ගහන ඇක්සන්ට් එක විතරයි වෙනස් වෙන්නේ. 6/8 එකේ මේ විදිහටනේ. 4/4 එකේ ගහන්නේ ඒකම තමයි ඇක්සන්ට් එක වෙනස්. මෆ් දෙකයි, රිම් ෂොට් දෙකයි. හුරු අතින් ඕපන් එකයි, අනිත් අතින් මෆ් එකයි. හුරු අතින් රිම් ෂොට් එකයි, අනිත් අතින් රිම් ෂොට් එකයි. මේ රෝල් එකෙන් මේ විදිහට හොඳයි 4/4 එකේ ඊළඟ රෝල් එක මේ වගේ ඉන්නේ මේ විදිහට
අපි මේක අර 6/8 එකේ ගහපු රෝල් එක වගේම තමයි එන්නේ. කිසි වෙනසක් නැහැ. ඇක්සන්ට් එක විතරයි වෙනස් වෙන්නේ. මුලින් බේස් එක ගහනවා. ඊට පස්සේ ඇඟිලි දෙකෙන් ටච් එක. මුලින්ම මැද ඇඟිල්ල වැටෙනවා. ඊට පස්සේ දබර ඇඟිල්ල වැටෙනවා. ඊට පස්සේ උරු අතින් රිම් ෂොට් එකයි අනිත් අතින් රිම් ෂොට් එකයි. බේස් එකයි ටච් එකයි උරු අතින් රිම් ෂොට් එකයි අනිත් අතින් රිම් ෂොට් එකයි. දැන් අන්න ඒ වගේ 4ක් ගහන්න ඕනේ. ඒ කියන්නේ ඒක ස්පීඩ් කරන්න ඕනේ. ඒක තමයි එන්නේ රෝල් එක මේ විදිහට. ඒ රෝල් එක ගොඩක් අදගත්. දැන් අපි මේක මෙහෙම ඇඟිලි දෙකෙන් ගහන්න පුරුදු වුණාට පස්සේ අපිට නිකන් ඕන බීට් එකකට උනත් මෙහෙම ලස්සනට ගහන්න පුළුවන් මේ විදිහට. දැන් අපි ඊට වැඩිය ලස්සනයි මෙහෙම ගහන්න පුළුවන්. ඒ හින්දා මේක මේ ඇඟිලි දෙකෙන් ටච් එක දෙන එක පොඩ්ඩක් පුරුදු වෙන්න ඕගොල්ලෝ. මේ විදිහට මුලින්ම මැද ඇඟිල්ලෙන් ඊට පස්සේ දබර ඇඟිල්ලෙන්. මේක පුරුදු වෙන්න. එතකොට අපිට ඕන බීට් එකකට රෝල් එකකට ගොඩක් ලස්සන කරලා ගහන්න පුළුවන්. හොඳයි. අද අපි කතා කරේ කොහොමද දර්බුකාගෙන් බොංගෝ වල තියෙන බීට් ගහන්නේ කියලා. ඇත්තට මේ ටික ඕනම වෙනවා අපිට සින්දු වලට වාදනය කරනකොට. ඉතින් ඔයගොල්ලන්ගේ අදහස් තියෙනවා නම් ඒවා කමෙන්ට් කරලා තව මොනවද ඔයගොල්ලෝ දැනගන්න ඕනේ කියලා. අපි ලයික් කරන්න වීඩියෝ එක හොඳ නම් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපිත් එක්ක දිගට වෙනවා රැඳිලා.